ರಟೆ ಸುಹಾಸ ಜನತಾವಗೆ ಆದರೇಟ ಗೌರವೇಟ ಪಾತ್ರವನ ಆದರಣೀಯ ಆದರ್ಶವತ್ ಪೌಲಕ್ ತಮೈ ರಾಜಪಕ್ಷ ಪೌಲ ಕಿಯಲಾ ಕಿಯನ್ನೆ ಇತ್ತಿನ್ ಮೇ ಗರು ಗೋಟಾಬೆ ರಾಜಪಕ್ಷ ಮಹತಾಗೆ ಆದರಣೀಯ ಏಕಮ ಪುತು ಮನೋಜ್ ರಾಜಪಕ್ಷ ಮಹತಾಗೆ ಆದರಣೀಯ ಬಿರಿಂದ ಸೆವ್ವಂದಿ ರಾಜಪಕ್ಷ ಮಹಾತ್ಮೀಯ ದರು ಉಪತಾಕ್ ಸಿದುವಿ ಅತಿಭವ ಅಮೆರಿಕಾವಿನ್ ವಾರ್ತಾವೆನವ ඉතින් මේ විදිහට සෙව්වන්දි රාජපක්ෂ මහත්මිය ආදරණීය සෙනෙහබර මවක් වෙමින් උපත ලබා දීලා තියෙන්නේ දියණියකට බවයි දැනගන්න ලැබෙන්නේ. ඇමරිකාවේ පදිංචිව ඉන්න ජනාධිපති පුත් මනෝජ් රාජපක්ෂ 2011 වර්ෂයේ විවාහ දිවියට ඇතුළත් වුණා. එම විවාහය කොළඹ හිල්ටන් හෝටලයේදී සිදු වුණා. ඉතින් මේ මනෝජ් රාජපක්ෂගේ බිරිඳ සෙව්වන්දි චන්ද්‍ර ලියනාරක්ෂිවලගේ දියණියයි. ඔවුන් අග්‍රාමාත්‍ය ගරු මහින්ද රාජපක්ෂ මහතාගේ බිරිඳ ශිරන්ති රාජපක්ෂ මැතිනියගේ පාර්ශ්වයේ සමීප ඥාතීන් බවයි දැනගන්න ලැබෙන්නේ. ඉතින් මනෝජ් රාජපක්ෂ මහතා කුඩා කාලයේ සිටම ඇමරිකාවේ අධ්‍යාපනය ලබා තියෙනවා. ප්‍රවිද් මධ්‍යම විද්‍යාලයෙන් ප්‍රථම වරට අධ්‍යාපනය ලැබූ ඔහු ද්විතීයික අධ්‍යාපනය කෙරීන උසස් විද්‍යාලයේදී ලබාගෙන තියෙනවා. ඔහු ඔහුගේ පවුල සමග ඇමරිකාවේ දිගටම රැඳී සිටින අතර ලංකාවට එනු ලබන්නේ කලාතුරකිනි. මිනිබිරියගේ හුරතල් බැලීමේ අවස්ථාව වෙනුවෙන් ඉදිරි දින කිහිපය ඇතුළත ජනාධිපති ගරු ගෝටාබය රාජපක්ෂ මැතිදුන් විදේශගත වීමේ සූදානමක් තිබෙන බවද අපිට මේ වන විට වාර්තා වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට කිරි සිනහා අරගෙන මේ ආදරණීය පවුලට එකතු වුණු පුංචි දියණියගේ ඡායාරූප නම් ඔවුන් මේ තාක් ඔවුන්ගේ සමාජ මාධ්‍ය ජාලා ගිණුම් වලට එකතු කරලා තිබුණේ නැහැ. ඉතින් මේ පුංචි දෝනිට වගේම මේ ආදරණීය පුංචි පවුලටත් අපි තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරන ගමන් හැමදාමත් මේ වගේ ආදරෙන් ඉන්න වාසනාව ලැබෙන්න කියලා අපි හඳවතින්ම ප්‍රාර්ථනා කරමු.